ඉතින් ඇත්තටම අපි ජීවත් වෙන්නේ විවිධ ජාතීන් ඉන්න, විවිධ ඇදහිලි තියෙන, විවිධ සංස්කෘතියක් තියෙන පරිසරයකනේ. ඉතින් මේ සංස්කෘතිය ඇතුලේ ජීවත් වෙනකොට, මේ පරිසරය ඇතුලේ ජීවත් වෙනකොට සමහර වචන පිළිබඳව අපිට ගොඩාක් වෙලාවට තියෙන්නේ එකම විදිහ ආකල්ප. අඳුර ආලෝකය, හොඳ නරක, සුබ සහ යස, ඔය වගේ වචන පිළිබඳව අපිට තියෙන්නේ බොහෝ වෙලාවට එකම එක ආකල්පයක්. හැබැයි ආලෝකය කියනකොට කිතුණුවට තියෙන ආකල්පය අනිත් දේට වඩා වෙනස්. අපි මේ වෙනස අඳුරගෙනද තියෙන්නේ. අපි මේ වෙනස තුලද ජීවත් වෙන්නේ. අපි සූදානම් ඔබට මේ ගැන කියලා දෙන්න. දෙවිඳු පුතා ඉපදී ඇත ගවලනක එන්න යන්න එතුමන් නමදින්න දෙවිඳුන්ගේ එකම පුතා එම්මැනුවෙල් අප සමග වේ. දෙවිඳු පුතා ඉපදී ඇත ගවලනක එන්න යන්න එතුමන් නමදින්න දෙවිඳුන්ගේ එකම පුතා ඉම්මැනුවෙල් අප සමග වේ. ගැලවුම් කරුවා ඉපදී ඇත ගවලනක ගලවා ගත්තා මාගේ පාපය එලියක් වූවා මාගේ අඳුරට සමිඳුනී ඔබ මගේ ආලෝකය. ගැලවුම් කරුවා ඉපදී ඇත ගවලනක ගලවා ගත්තා මාගේ පාපය එලියක් වූවා මාගේ අඳුරට සමිඳුනී ඔබ මගේ ආලෝකය. අපේ තරුණ තරුණීන් කිතුතුමන් හමුවීමට ප්‍රථම වුන්ගේ ආලෝකයේ අත්දැකීම මේ විදිහට ප්‍රකාශ කරනවා. මම විශ්වවිද්‍යාලයේ ඉගෙන ලබන ශිෂ්‍යාවක්. මගේ ජීවිතයේ ආලෝකය මගේ අධ්‍යාපන පසුබිම. මම වෘත්තියෙන් පරිගණක ක්‍රමලේඛ ශිල්පියෙක්. සංකීර්ණ කේතයන් ඉක්මනට තේරුම් ගැනීමට ඇති හැකියාව මගේ ජීවිතයට ආලෝකයක් වෙලා තියෙනවා. මම විද්‍යාපීඨ ගුරුවරයෙක් ලෙස අධ්‍යාපනය ලබනවා. ඉතින් මගේ ජීවිතයේ ආලෝකය අධ්‍යාපනය. මගේ ජීවිතයේ ආලෝකය විදේශගත වී රැකියාවක් කිරීම. මට ගොඩක් රසට කෑම හදන්න පුළුවන්. ඒ හැකියාව මගේ ජීවිතයේ ආලෝකයයි. රැකියාව තුළ මගේ ජීවිතයේ බලාපොරොත්තු දෙසට මම ඇවිල්ලා තියෙනවා. ඉතින් මගේ ජීවිතයේ ආලෝකය මගේ රැකියාව. මට ආදරණීය පවුල් පසුබිමක් තියෙනවා. ඒ නිසා මගේ ජීවිතයේ ආලෝකය මගේ පවුලයි. වෘත්තියෙන් මම වෛද්‍යවරයෙක්. මගේ වෘත්තිය මගේ ආලෝකය. මගේ ජීවිතයේ ආලෝකය තමයි මට ලැබිලා තියෙන මේ හැකියාවනොත් මගේ වටේ ඉන්න මගේ ආලෝකය. ඉතින් හරි පුදුමාකාරයි අපේ කාලේ තරුණ තරුණියෝ Tamanගේ ආලෝකය මොකක්ද කියලා Tamanට දැනෙන විදිහට කියනකොට. ඉතින් ඇත්තටම මේ විදිහේ ආලෝකයක් අපේ ජීවිතේ අරමුණ කරගෙන සතුට කරගෙන ජීවත් වෙනකොට
අපිට ප්‍රශ්න ගොඩකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් අද අපිත් එක්ක ඒ පිළිබඳව කතා කරන්න එකතු වෙනවා අසේල. ඉතින් අසේල කියන්නේ ගණකාධිකරණයේ වෘත්තීය සුදුසුකමක් තියෙන වෘත්තීයකමේ වශයෙන් විගණන නිලධාරියෙක්. ඉතින් අසේල කොහොමද මේ ආලෝකය අපේ ජීවිතේට බලපන්නේ? ඇත්තටම අපේ ජීවිතවලට අපි ආලෝකය හරියට තේරුම් අරගෙන තියනවාද? ස්තුතියි උමේෂ් හඳුන්වලා දුන්නට. ඉතින් ඔබ ආරම්භයේදීම කිව්වා වගේ අපේ ජීවිත ගැන අපි හැරිලා බලද්දි මේ අඳුර ආලෝකය කියන දේ අර අපි ඉන්න සංස්කෘතිය ඊට පස්සේ අපි කතා කරන වචන අපි ඔබ කිව්වා වගේ ඇදහිලි ගොඩාක් තියෙනවා මේ අපි ඉන්න පරිසරේ. ඒවත් එක්ක අපි කතා කරන වචනවල විතරක් නෙමෙයි අපේ හදවත් ඇතුළේ මේ දේවල් ඇත්තක් වෙලා තියෙනවා. මේ වචන ඇත්ත වෙලා තියෙනවා. අඳුර කියලා කියද්දි අපි එක ගොඩකට සීමා වෙනවා. අඳුර කියලා අපි කියනවා අපිට වෙන යහපත් දේවල්. අපේ අසාර්ථක ජීවිත අත්දැකීම් අපි වැටෙන තැන්. ඉතින් මේ හැමදේම අපි කියනවා අඳුර කියලා. ඊට පස්සේ අපි අනිත් පැත්තෙන් බැලුවොත් ආලෝකය කියලා. අපි හැම වෙලාවෙම අපිට ලැබෙන ජයග්‍රහණය, ජීවිතයේ සාර්ථක අත්දැකීම්, අපිව පිළිගන්න තැන්. ඉතින් එහෙම බලද්දී අපි ජීවිතේ හැම වෙලාවෙම ඔබේ මගේ ජීවිතේ මේ අපි හැමෝගෙම ජීවිතවල අපි තීරණ ගත්ත ජීවිතේ. අපි තීරණයක් ගන්න එපා. ඉතින් අපි තීරණ ගත්ත ජීවිතේ සතුට හොයාගෙන. ඒ සතුට හෙව්වේ අර ආලෝකයේ දිහා බලලා. අපි මේ දකින අපිට ලෝකේ පෙන්නන අපි ඉන්න සංස්කෘතිය විශේෂයෙන්ම අපිට පෙන්නන ආලෝකයන් දිහා බලාගෙන අපි ජීවිතයේ සතුට හොයලා තීරණ ගත්තා. ඉතින් හැබැයි මොහොතකට අපි මේ වගේ වෙලාවක් අපිට හම්බෙච්ච එක හොඳ අපි නැවතිලා කල්පනා කරුවොත් ඒ අපි ගත්ත තීරණ අපේ අරමුණුනේ සතුට හොයන එක. හැබැයි මොකක්ද අපේ ජීවිතවලට වැඩිපුරම උනේ? ඒ සතුට හොයන්න ගත්ත තීරණ ඇතුළෙම අපේ ජීවිත කනස්සල්ල, ජීවිත බිඳවැටීම්, සම්බන්ධකම් කැඩිලා, ජීවිතේ ප්‍රශ්න ඇති වෙලා ඊට පස්සේ අපි සතුට හොයන්න ගිහිල්ලා අසතුට ළඟ නතර වෙලා. ඉතින් මං හිතන්නේ ඔබ මාත් එක්ක එකඟ වෙනවා ඇති මේ කියන දේ. ඉතින් අවසානයේ අපි ගොඩාක් වෙලාවට මෙන්න මේ දේවල් පහු කරගෙන සමහර ජීවිත අවුරුදු ගණන් කවදාවත් උත්තරයක් නැතිව මේ සතුට හොයාගෙන ගිහිල්ලා ඒකට තීරණ අරගෙන ඒ ඇතුළේම අපේ ජීවිත එන්න අගාධයකට අපි තරුණ ජීවිත දකිද්දී අපි ගොඩාක් ඒක දකිනවා. අපිට හම්බ වෙන අයගේ ජීවිත කතන්දර අහද්දී අපිට ඒක තේරෙනවා. හැබැයි අපි මෙහෙම යන්න ඕනද හැමදාම? මේකට අපිට උත්තරයක් නැද්ද? අපිට කොහේ හරි වැරදිලා තියෙනව නේද? ඉතින් මට තේරෙනවා අපි ශුද්ධවන්තයන්ගේ ජීවිත දිහා බලද්දී අපි දකිනවා ඒ අය අපිට උගන්වනවා. ඒ අයගේ ජීවිත දිහා බලද්දී මීට වඩා වෙනස් ක්‍රමයක්. ඒ හැමෝම ක්‍රිස්තුස් වහන්සේ දිහා බැලුවා. ඉතින් අපි උන්වහන්සේගේ උපත සමරලා සතියක වගේ කාලයක්. ඉතින් අපි දකිනවා ක්‍රිස්තුස් වහන්සේගේ ජීවිතේ උන්වහන්සේගේ උපතේදී උන්වහන්සේට ඔය කිසිම දෙයක් තිබුණේ නැහැ. උන්වහන්සේට ධනෙ තිබුණේ නැහැ. උන්වහන්සේට බලය තිබුණේ නැහැ. උන්වහන්සේට ඉන්න තැනක් තිබුණේ නැහැ. ඉතින් අවසානයේ උන්වහන්සේ ගාව එහෙනම් මොකක් හරි ඊට වඩා විශාල අපි අත් නොදැක්ක දෙයක් උන්වහන්සේගේ ජීවිතේ තිබුණේ. උන්වහන්සේ ළඟ දෙවියන් වහන්සේ හිටියා, දේවතාත්ත හිටියා. එතකොට උන්වහන්සේ ළඟ දේවතාත්තයි උන්වහන්සේ දේවතාත්තගෙන් පිරෙද්දි ජේසුගේ ජීවිතේ දේවතාත්තගේ කැමැත්ත කිරීම අරමුණ වෙද්දි උන්වහන්සේ දේවතාත්තා ක්‍රිස්තුස් වහන්සේගේ ජීවිතේ කේන්ද්‍රස්ථානය වුණා. අන්න එතකොට උන්වහන්සේගේ ජීවිතේ අනිත් හැමදේම නියම තැනට පත් වෙන්න පටන් ගත්තා. ඉතින් අපිටත් අද මේ තත්වෙන් අපි මේ අත්දකින්න අඳුර ආලෝකය කියන දේෙන් අපිත් එළියට ඇවිල්ලා අපි මොහොතක් ක්‍රිස්තුස් වහන්සේ දිහා බැලුවොත් උන්වහන්සේගේ උපතේ ඒ කතාව දිහා බැලුවොත් අපිට පේනවා උන්වහන්සේගේ ආලෝකය අපේ ජීවිතවලට පතිත වෙන්න පටන් ගන්නවා. ඉතින් අපි ඒ ආලෝකයෙන් බලද්දී අපිට හරිම පැහැදිලිව පේන්න පටන් ගන්නවා ඇත්තටම අඳුර මොකක්ද ආලෝකය මොකක්ද කියලා. ක්‍රිස්තුස් වහන්සේම කියන ජෝම් සුවිශේෂයේ ලෝකයට ආලෝකය මමයි. එතකොට උන්වහන්සේව අනුගමනය කරමින් උන්වහන්සේ දිහා බලද්දී අර අඳුරේ යනවා වෙනුවට ජීවනයේ තියෙන මාර්ගය ඇවිදින්න පටන් ගන්නවා. ධර්මිෂ්ඨ මාර්ගවල අපි ඇවිදින්න පටන් ගන්නවා. ඒතර අපි ධර්මිෂ්ඨ මාර්ගවල උන්වහන්සේ පෙන්වන මාර්ගය ඇවිදින්න අපේ ජීවිතත් ඒ ශුද්ධවන්ත වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒක අපි දකිනවා අපිත් එක්ක ඉන්න තරුණ ජීවිතවල ගොඩාක් අයගේ ජීවිතවල ඒ ජීවිත වෙනස්කම නිරන්තරයෙන් උන්වහන්සේ දිහා බලන්න ඉතින් අපි දෙයක් දිහා බලද්දී ඒ ආලෝකයේ අපි දිහා
අපේ ජීවිතවලට වැටෙන්න පටන් ගන්නවා. විශේෂයෙන්ම අපේ හදවත් වලට. මොකද අගෝස්තු වෙනි මුනිතුමා කියනවා අපේ හදවත් මවලා තියෙන්නේ නිර්මාණය කරලා තියෙන්නේ ක්‍රිස්තුස් වහන්සේ උදෙසා උන්වහන්සේට ජීවත් වෙන්න. ඒතර අපේ හදවතේ ඉඩක් තියෙන උන්වහන්සේට. හැබැයි අපි වෙන දේවල් වලින් අර ආලෝකය කියලා ලෝකයේ කියපු දේවල් වලින් මේක පිරීලා උන්වහන්සේට දෙන්න ඕන තැන ඒ දේවල් වලට දීලා එතනින් නවතින්න නැතුව ඒවට নমස්කාර කරලා අද අපි ජීවිතේ ප්‍රශ්න කොටක පැටිලා. ඒ නිසා එහෙනම් අපිට උත්තරේ තියෙන්නේ ඊටාම පැහැදිලි අපි ක්‍රිස්තුස් වහන්සේ දිහා බලන්න ඕන. උන්වහන්සේගේ ආලෝකය අපේ ජීවිතවලට පතිත වෙන්නට ඉඩ දෙන්න ඕන. ඉතින් මං හිතන්නේ අපිට මේ නත්තල පහු කරලා අපි නත්තල් කාලේ තාමත් ඉන්නේ. ඉතින් අපිට තාම අවස්ථාවක් තියෙන අපි හැමෝම ක්‍රිස්තුස් වහන්සේ දිහා බලන්න ඕන. එතකොට අපිට ගොඩාක් පැහැදිලිව උන්වහන්සේ තමයි ආලෝකය. ඊට පස්සේ උන්වහන්සේ දිහා බලද්දී අපිට පේන්න පටන් ගන්න අපි කරන තේරීම් ගන්න තීරණ කොයි විදිහටද අපි ගන්න ඕන. එතකොට අනිත් හැමදේම අපේ ජීවිතයට උදව් කරන්න ධනයද බලය කීර්තිය මේ හැමදේම අපිට උදව් කරන දේවල් බවට පත් වෙන්න පටන් ගන්නවා. ඒවා හරි තැන පිහිටවනවා. ඉතින් ඕක තමයි අපි ජීවිතය අත්දකින්න සහ අපේ දකින්න අනිත් හැමෝගේ ජීවිතවලත් මේ වෙනස සිදුවෙමින් යනවා. ඉතින් ඒක තමයි උන්වහන්සේ පෙන්වන ආලෝකය සහ අපි තෝරගන්න ඕන අන්ධකාරය කියන දේ. එතකොට අසේල කතා කරා වගේ මට තේරෙන විදිහට ආලෝකය නිපදවන මූලයට ආලෝකය නොකියා එයින් බැබලෙන දෙයට ආලෝකය කියලා අපේ ජීවිතේ ඉඩ දුන්නම අපි ප්‍රශ්න ගොඩකට මුහුණ දෙනවා. ඉතින් ඇත්තටම අද අපිත් එක්ක ටිලීෂා එකතු වෙනවා. එයාගේ ජීවිතේ ආලෝකය මූලය නොවුණු නිසාම ජීවිතේ කොයිතරම් දුරට ප්‍රශ්න ගොඩකට මුහුණ දුන්නද කියලා කතා කරන්න. ඉතින් ඇත්තටම ටිලීෂා ඇවිල්ලා උපාධි අපේක්ෂිකාවක් ගුරුවරියක්. ඉතින් අපි අහලා බලමු කොහොමද මේ ආලෝකය අන්ධකාරය ටිලීෂාගේ ජීවිතේ වෙනසක් ඇති කළේ කියලා. ටිලීෂා ස්තුතියි අයියේ ප්‍රශංසා වේවා. ඇත්තටම මම මේ ගමනට එකතු වෙන්නේ 2017 අවුරුද්දේදී. අපි පුංචි කාලේ අපි පවුලේ 4 දෙනෙක් හිටියා. ඇත්තටම අපි සතුටින් හිටියා. හැමදේම තිබ්බා. හැබැයි එක දෙයක් අඩු වුණා දෙවියන් වහන්සේ. අපි පල්ලිය කියන දේ දැක්කේ නත්තලට පාස්කුවට දහම් පාසල් ඇත්තටම කිව්වොත් ඉඳලා හිටලා යනවා හිතුනොත් ඉන්නවා. ඒ විදිහට තමයි පල්ලිය කියන දේ අපි දැක්කේ. ඉතින් ඔහොම යද්දී අපේ ජීවිතේ යාළුවෝ ගොඩක් හිටියා. අම්මලා තාත්තලා එක ට්‍රිප් යනවා. සල්ලි කියන දේ ඇත්තටම අපේ ජීවිතේ තිබ්බා නොතිබ්බ නෙමෙයි. හැබැයි අපිට දෙවියන් වහන්සේ හිස් වෙලා තිබ්බා අපේ ජීවිතේ. ඔහොම යද්දී අපි ගොඩක් කාලයක් යද්දී ආර්ථික ප්‍රශ්න රැසකට මුහුණ දෙනවා. ඇත්තටම කිව්වොත් ඒ ආර්ථික අපහසුතා මැද්දේ අපි ජීවත් වෙද්දී යාළුවෝ නෑදෑයෝ හැම කෙනෙක්ම අපිට නැති වෙනවා. පවුලක් විදිහට තනි වෙනවා. ඉතින් ඔහොම ජීවිතේ යද්දී එක දවසක් අපි නිතරම ඒ ප්‍රශ්න වලට වැටෙන කාලේ මතක් වුණා දෙවියන් වහන්සේව. ඒ කාලේ අපි අම්මයි තාත්තයි යනවා පල්ලියට. ඒ කාලේ එතන මේ ප්‍රශංසා මෙහෙවන එතන කට්ටියක් යාඥා කරනවා. මැදිහත් වීමේ යාඥාව පවත්වනවා. ඉතින් එතන කෙනෙක් අම්මවයි තාත්තව එතනට එක්කන් ගිහින් තිබ්බා. ඊට පස්සේ අපි 4 දෙනාම ප්‍රශංසා මෙහෙට සම්බන්ධ වෙන්න ගත්තා. හැබැයි ඊට පස්සේ කට්ටියක් අපේ ගෙදර ඇවිල්ලා යාඥා කළා. ඒ යාඥාව ඇතුලේ මට වෙනසක් දැනුණා. හැබැයි මම ඒ තරම්ම සම්බන්ධ වුණේ නැහැ. මට යාඥාව පියවර 4 තමයි මෙහෙ එව්වේ. ඉතින් මට වෙනසක් දැනෙච්ච නිසා මම අම්මලත් එක්ක සිකුරාද ප්‍රශංසා මෙහෙට ගියා. හැබැයි ඒ යද්දී කියන ගීතිකාවල වචනේ নমස්කාරේ පුදුම විදිහට බාරක් නිදහස් වෙන්න ගත්තා. ඒ කියන්නේ ඇත්තම දෙයක් එතන තියෙනවා කියලා දෙයක් අපිට හිතෙන්න ගත්තා. මට විතරක් නෙමෙයි පවුලටම. ඊට පස්සේ අපි ඔහොම යද්දී ජීවිතේ පළවෙනි වතාවට අපි 4 දෙනාම ඒ කියන්නේ අම්මයි තාත්තයි මායි අක්කයි පල්ලියට ගිහිල්ලා අවුරුදු 5කට විතර පස්සේ පාපොච්චාරණයක් කළා. අවුරුදු 5කට විතර පස්සේ. හැබැයි ඇත්තටම කිව්වොත් පව් කියන්නේ මොනවද කියලාවත් එතකොට අඳුරගෙන තිබ්බේ නැහැ. හැබැයි ඊට පස්සේ තේරුණා පාපය කියන්නේ දෙවියන් වහන්සේ නැති හැමතැනක්ම පාපයක් කියන දේ තේරෙන්න ගත්තා. ওই කාලේ ප්‍රශ්න තියෙනවා ප්‍රශ්න නැත්තේ නැහැ. හැබැයි අපි කලින් ඒවට මුහුණ දෙන්න විදිහයි දෙවියන් වහන්සේ හම්බුණාට පස්සේ ඒවට මුහුණ දෙන්න ගත්ත විදිහයි ටිකක් වෙනස් වුණා. ඒ වෙනස් වීම ඒ කාලේ තමයි
මම A levels කරේ. A levels කරලා මම ගණිතයේ විෂය කළේ. ඒකෙදි ෆස්ටයි ලිව්වා. ලිව්වට පස්සේ කෙමිස්ට්‍රි කියන විෂය සාමාන්‍යයෙන් අමාරු විෂයක් මම ඩවුන් වුණා. ඒ කියන්නේ අර ගෙදර තිබ්බ පරිසරයත් එක්ක මට ඒක කරගන්න බැරි වුණා. හැබැයි ඊට පස්සේ මම තීරණය කළා දෙවනි පාර ලියනවා කියලා. ලියලා ලිව්වා. ඒකත් කොහොම හරි ලියලා A level ගොඩ දාගත්තා. හැබැයි කැම්පස් යන්න නඟුනේ නැහැ. යද්දී ඔහොම ජීවිතේ ගෙවුණා. හැබැයි එතකොට මම ටික ටික මැදිහත් වීම වලට සම්බන්ධ වෙලා මට ආසාවක් ආව සේවය කරන්න. සේවය කරන්න. එතකොට අම්මයි තාත්තයි යවෙනවා ප්‍රශංසා මෙහෙට යනවා. හැබැයි මම දිගටම මැදිහත් වීමේ යාඥාවට එකතු වෙලා යාඥා කරන්න ගත්තා. ඊට පස්සේ ඔහොම අවුරුදු 2ක් විතර ගෙවුණා. හැබැයි මම A levels කරාට පස්සේ එතනින් එහාට මට යන්න මාර්ගයක් තිබ්බේ නැහැ. මොකද ගෙදර තිබ්බ තත්වයක් එක්ක ආර්ථික ප්‍රශ්නත් එක්ක අක්කා සියලු දේ සම්පූර්ණ කරා. එයා මට වඩා වැඩිමල් නිසා. හැබැයි මට කරගන්න තත්වයක් තිබ්බේ නැහැ. හැබැයි ඔය තත්ත්වයේ උඩ මම පුදුම විදිහට ඇතුලෙන් ඒ කියන්නේ පීඩාවක් ආවා මට. ඒ පීඩාව කොච්චරද කියනවනම් මම දන්න සංගේ ඉන්න තාත්තා කෙනෙක් එයාට කතා කළා මම ඒ කියන්නේ සමහර දවස් වලට පීඩාව කරන්න දෙයක් නැති වුනහම ඒක කියනවා. ඉතින් ඊට පස්සේ ඔහොම යද්දී අවුරුදු 2ක් විතර ගියා. ඊට පස්සේ මට සේවය කරන්න අවස්ථාවක් ආව වහ කෝට්ටේ ප්‍රශංසා මෙහෙකට ප්‍රශංසාවට සහභාගී වෙන්න. ඒකෙදි දැනගැනීමේ වචනයක් ආවා. මෙහෙම උසස් අධ්‍යාපනය කරගන්න බැරිව ඉන්න කෙනෙක්ට උන්වහන්සේ කතා කරනවා කියලා. ඒකෙදි මම ඒ වචනේ මට ඇහුණට මට ඒක ඇතුළට දැනුන්නේ නැහැ. හැබැයි මම ඒක අල්ලගත්තා කියන්නේ ඒක තදින් මම විශ්වාස කරේ නැහැ. හැබැයි දවස් 2ක් ගියාට පස්සේ මගේ අක්කා කිව්වා මෙහෙම උසස් අධ්‍යාපනය කරන්න ලෝන් එකක් තියෙනවා. ඒක ඉන්ට්‍රස්ට් ෆ්‍රී පොලියක් නැහැ. හැබැයි ඒක ජොබ් එකක් කළා අවුරුදු 5කට විතර පස්සේ තමයි ගෙවන්න ඕනි කියලා. ඒ විතරක් නෙමෙයි ඒ ලෝන් එක ක්ලෝසින් ඩේට් එක පහුවෙලා තිබ්බේ. හැබැයි මට එවෙලේ මතක් වුණා අර වචනේ. ඉතින් මම ඇප්ලයි කරා. ඊට පහුවෙනිදම ඒක පිළි අරගෙන දෙන්න පුළුවන් කියලා මට පණිවිඩය ආවා. ඊට පස්සේ ඒ විතරක් නෙමෙයි මට මාස 3කට සැරයක් මගේ සියලුම වියදම් වලට තවත් මුදලක් ඒකත් එක්ක දෙනවා. ඉතින් මං එදා අදහගත්තා ජේසු ඇයි පරක්කුනේ කියන එක. ඒ කියන්නේ අවුරුදු 2ක් මාව හිස් අතින් තිබ්බේ ඇයි කියන එක මම අල්ලගත්තා. මගේ ජීවිතේ තියෙන එක දෙයක් තමයි මම හැමතිස්සෙම උන්වහන්සේ දෙන්න කලින් දෙයක් මම අල්ලගන්න හදනවා. ඒ අල්ලා ගැනීම තුල මගේ ඇතුළ මම පීඩාවටපත් කරගන්නවා. ඉතින් ඇත්තටම කිව්වොත් එතන තමයි මගේ ජීවිතේ දෙවියන් වහන්සේකින් ඈත් වීම පටන් ගන්නෙ. ඒ කැම්පස් එකට ගියාම මම අලුත් ලෝකයක් දකිනවා. අලුත් යාළුවෝ දකිනවා. අලුත් හිතන විදිහක් දකිනවා. ඉතින් ඒක ඇත්තටම මට තේරුණේ කොහොමද කිව්වොත් මගේ යාඥා ජීවිතේ නැති වුණා. මට තරහ ගියා. එතකොට කියන්නේ මාව පිළිගන්නේ නැති තැනක් ආවොත් මම ඇත්තටම කිව්වොත් කලින් ජීවිතේ මට යාළුව පිළි අරගෙන යාළුවට සමාව දෙන්න පුළුවන් වුණා. හැබැයි මම එයාලත් එක්ක විරුද්ධව කටයුතු කරන්න ගියා. ඒ දේවල් වලින් මම තේරුම් ගත්තා මම ගොඩක් ගමනින් ඈත් වෙලා ඉන්නේ කියලා. හැබැයි එක දවසක් අපිට තිබ්බ හොරණ සර්වස් රිට්‍රීට් එකක් සේවය කරන එක රැස්වීම. ඒකෙදී নমස්කාරය තුළ වචනයක් ආවා මාස 6ක් දෙවියන් වහන්සේගෙන් ඈත් වෙලා ඉන්න කෙනෙක්ට උන්වහන්සේ කතා කරනවා කියලා. ඒ මාස 6 මම බැලුවොත් මම හරියටම කැම්පස් එකට ගිහිල්ලා ඒ දවස වෙද්දී මාස 6යි. කෙනෙක් මගේ මූණ දිහා බැලුවා. මමත් ඒ වචනේ අයිති කරගත්තා. එදා ඒ নমස්කාරය වෙලේ සම්පූර්ණයෙන්ම මම නිදහස් වුණා. ඇත්තටම කිව්වොත් අර පරණ විදිහට මම දෙවියන් වහන්සේ දැකපු විදිහට දකින්නට මට පුළුවන් වුණා. ඉතින් එදා ඉඳන් අද වෙනකන් උන්වහන්සේ මම ස්පර්ශ කරමින් මේ ගමන ආවා. තව දෙයක් තියෙනවා කියන්න. මම මේ ඩිග්‍රී එක තෝරගන්නේ අපේ අම්මයි තාත්තයි කියනවා එයාලා මනුෂ්‍ය මට්ටමේ මාව ඉහළම තැනට යවන්න බලනවා. ඒ ආදරේ හින්දා. හැබැයි මේ අතරේ මට ඒ කියන්නේ අනාවරණයක් එනවා ගුරු වෘත්තිය තෝරගන්න. මම A levels වල රජයේ කැම්පස් එකකට යන්න මදි. හැබැයි මට ඒ අනාවරණය තුළ තව කෙනෙක් එක ස්ථීර කරා. මම ගුරු වෘත්තිය තෝරගන්නවා. අද වෙද්දි ඒ කියන්නේ අධ්‍යාපනයට වඩා දෙයක් ළමයින්ට දෙන්න පුළුවන් කියන එක උන්වහන්සේ අනාවරණය තුළ ඔප්පු කළා. ඒක නිසා අද දවසේ උන්වහන්සේට ප්‍රශංසා කරනවා.
පවරා දෙන්නේමි කැමැත්ත මාගේ සමීදේ උසස් කරන්නේමි නාමය ඔබගේ දෙවිදේ පවරා දෙන්නේමි කැමැත්ත මාගේ සමීදේ උසස් කරන්නේමි නාමය ඔබගේ දෙවිදේ මෙන්නමා අයිතිය ඔබටයි සමීදේ මෙන්නමා අයිතිය ඔබටයි දෙවිදේ ඔබ හට මහිමය වේවා ප්‍රශංසා වේවා ස්තුති ගෞරව වේවා හාලෙලූයා ඔබ හට මහිමය වේවා ප්‍රශංසා වේවා ස්තුති ගෞරව වේවා හාලෙලූයා කෙඳ වූ මා සමීදේ අසන්න වචනය ඔබගේ හඳුනාගන්නේමි හදවත ඔබගේ දෙවිදේ කෙඳ වූ මා සමීදේ අසන්න වචනය ඔබගේ හඳුනාගන්නේමි හදවත ඔබගේ සමීදේ ඉඩ දෙන්නෙමි ඔබගේ හදට සමීදේ ඉඩ දෙන්නෙමි ඔබගේ හදට දෙවිදේ ඔබ හට මහිමය වේවා ප්‍රශංසා වේවා ස්තුති ගෞරව වේවා හාලෙලූයා ඔබ හට මහිමය වේවා ප්‍රශංසා වේවා ස්තුති ගෞරව වේවා කැඳ වූ මා සමිදේ අසන්න වචනය ඔබගේ හඳුනා ගන්නෙමි හදවත ඔබගේ සමිදේ. ඇත්තට මේ හදවත ආලෝකයේ හදවතයි. ඒ විතරක් නෙමෙයි. ඒ හදවත නම් ආලෝකයයි. ඉතින් අද අපිත් එක්ක ක්‍රිෂාන් එකතු වෙනවා. ඉතින් ක්‍රිෂාන් කියලා දේවි කොහොමද ක්‍රිෂාන්ගේ ජීවිතේ අන්ධකාරයට උන්වහන්සේ ආලෝකය වෙලාවේ කියලා. දෙවියන් වහන්සේට ප්‍රශංසා කරනවා මට මේ අවස්ථාව දුන්නට. ඉතින් මෙහෙම ඇත්තටම වර්බුම් නාලිකාවකට ඇවිල්ලා කතා කරන්න සුදුසු පරිසරයක් නෙමේ මගේ ජීවිතේ තිබුණේ. ඉතින් ඒකට ගොඩක් හේතු තිබ්බා. ඉතින් කුඩා කාලේ ඉඳන් ඇත්තටම කිව්වොත් අබ්බැහි වෙච්ච ජීවිතයකට තමයි යොමුව තිබ්බේ. මේ වෙනකොට ගොඩක් කට්ටිය දන්නේ නැහැ ඒ වගේ ජීවිතයක් මට තිබුණා කියලා. ඉතින් අදින් පස්සේ ඒ දැනගනි. නමුත් උන්වහන්සේගේ මහිමය උදෙසාම තමයි මම ඒ ප්‍රකාශ කරන්නේ. ඉතින් ඇත්තටම කිව්වොත් කුඩා කාලේ ලොකු කොළඹ ප්‍රසිද්ධ පාසලකට ගිහිල්ලා ප්‍රසිද්ධ පාසලේ
ඉන්නකොටත් මේ ඇබ්බැහිකම් වල තමයි හිටියේ. හැබැයි අවුරුදු 15ක් මුළුල්ලේම දේවස්ථානයේ ඕගනේ වාදනය කරා ගීතිකා කණ්ඩායම හිටියා. ඒ කියන්නේ මගේ ජීවිතේ එතකොට අවුරුදු 15ක් පමණ නත්තල් මෙහෙවන් වලට මම වාදනය කළා. එතකොට පාස්කු වලට වාදනය කළා. නමුත් මගේ ජීවිතේ ඇබ්බැහිකම් ගොඩාක් තිබ්බා. ඒ කියන්නේ නිල් චිත්‍රපටි වලට ඒ අංශයෙන් බැලුවොත් ඉතාමත් ගොඩාක් තැනකට ඇබ්බැහි වෙලා තමයි මං හිටියේ. ඉතින් කොච්චරද කියනවනම් මගේ කම්පියුටර් එකේ ඒ කාලේ තිබ්බේ නිල් චිත්‍රපටිම තමයි තිබ්බේ. ඉතින් මේ වෙනකොටත් මං හිතන්නේ නැහැ මගේ ගෙදර කට්ටිය ඒක දන්නවා කියලා. නමුත් දැන් තමයි දැනගන්නේ. නමුත් ඉතින් ඒ හින්දම මම හිතුවා ඒ වලින් තමයි මට ගොඩාක් ආලෝකයක් තියෙන්නේ, ගොඩාක් තැන්වල පිළිගැනීමක් තියෙන්නේ. මොකද කවුරු හරි කතා කරොත් අහන්නේ ඒ ගැනම තමයි. මම කතා කරත් අහන්නේ ඒ ගැනම තමයි. එච්චරට මනස දූෂණය වෙලා තිබ්බේ. ඉතින් මම හිතුවා මේක තමයි ජීවිතේ, මේක තමයි හොඳම තැන කියන එක ඇවිල්ලා තිබ්බා මගේ ඔළුවට. ඉතින් එක දවසක් මට මතකයි මම අපේ දේවස්ථානයේ මාබෝලේ දේවස්ථානයේ මංගල්‍යයට පිරිසක් ඇවිල්ලා නුවාන වලට යාඥා මෙහෙවුවා. ඉතින් නුවාන වලට යාඥා මෙහෙවනවා කියන්නේ ගිහි කණ්ඩායමක් ඇවිල්ලා මම හිතුවේ නෑ ඒ වගේ දෙයක් කරන්න සභාවෙන් අවසරයක් තියනවද කියලා. මුලින්ම අවසරේ මම හොය හිටියේ මේගොල්ලෝ කවුද මේ කියන කට්ටිය කියලා. ඉතින් ඒ අතර වාරයේදී පියතුමා පූජා ඉවර කරලා සප්පසාද වන්දනාවක් කරා. වන්දනාවේදී ගීතිකාවක් කිව්වා. ඒ ගීතිකාවේදී මුළු දේවස්ථානයේම විදුලි ලයිට් ඔක්කොම ඕෆ් කරා. ඉතින් එතනදී සප්පසාද වහන්සේ විතරයි මුලින්ම මට පෙවුනේ. එතකොට මම ඒ සප්පසාද වහන්සේ දිහා බලාගෙන ඉන්නකොට මගේ ඇඟට දැනුණා පොඩි ලොකු කරන්ට් එකක්. ඉතින් ඒ කරන්ට් එකත් එක්කම මට හිතුණා මේ මොකද්ද මේ දැනෙන්නේ. ඊට පස්සේ මගේ එහා පැත්තේ හිටපු මගේ හොඳම යාළුවෙක් අඬන්න පටන් ගත්තා. කවදාක්වත් අඬන චරිතයක් නෙමෙයි. ඉතින් ඒ චරිතයත් එක්ක මම බැලුවා ජේසු ඇත්තටම මොකද්ද මේ කරන්න යන්නේ කියලා. ඉතින් මම හිතුවා සංගීතය, ඒගොල්ලෝ ගහන සංගීතය තමයි මේකට මුල පුරන්න කියලා. ඒත් අපිත් මමත් සංගීතය කරලා තිනවා. සංගීතයෙන් කවදාක්වත් එහෙම කරන්න බෑ කියන එක මගේ ඔළුවට හැඟුණා. ඉතින් අවසානයේදී මම හිතාගත්තා උන්වහන්සේ මගේ ඇතුළට ආවා. ඒක මට දැනුණා. ඇත්ත වශයෙන්ම මම ප්‍රශංසා කරනවා කියන එක මට වහක් වගේ. මං හරි තරහයි. ඉතින් ඇත්තටම මගේ මුලින්ම දැනුනේ ප්‍රශංසාව මගේ මුඛයට ආවා. ඉතින් මම උන්වහන්සේට ප්‍රශංසා කරන්න ගත්තා. ඒ දවසේ එහෙම ගත වුණා. ඉතින් අද වෙනකොට මට කියන්න පුළුවන් ඒ ජීවිතය මගෙන් නැති වෙලා කියලා. අද වෙනකොට මට කියන්න පුළුවන් පාපිෂ්ඨ ජීවිතය මගෙන් ඈත් වෙලා කියලා. මොකද උන්වහන්සේ සමහරක් වෙලාවට ඒ අවස්ථාවන් වලට යොමු කරද්දිත් නැහැ. එපා ඒවා අවශ්‍ය නැහැ. ජීවිතේට අවශ්‍ය වෙන්නේ උන්වහන්සේත් එක්ක ගමනක් යන්න කියන එකට උන්වහන්සේ මාව කැඳවලා තියෙනවා. උන්වහන්සේකට මට අඬ ගහනවා. ඉතින් ඒ එක දවසක් වෙච්ච සිද්ධිය තමයි මට ගොඩක් බලපෑවේ. කොහොමද මේ මම ජීවිතේ අයිතිය ජේසුට දීලා තිබුණත් මට අර තිබ්බ මගේ ගබඩාව ලයිබ්‍රරි එක ඩිලීට් කරන්න මට ලෝබයි. ඉතින් මම ඇත්තටම මේක මම ප්‍රකාශ කරන්න උන්වහන්සේ කොහොමද අපිව භාවිතා කරන්න කියලා. ඉතින් මගේ යාළුවෙක් ගෙදරට ඇවිල්ලා මම කම්පියුටර් එක ෆෝමැට් කරන්න කියලා දුන්නා. ඉතින් ෆෝමැට් කරන්න ඉතින් ඕකේ තියෙනවා C partition D partition කියලා. ඉතින් D partition එකේ තමයි මේ ඔක්කොම ගබඩා වෙලා තිබ්බේ. ඉතින් එයා එකපාරටම මං කිව්වා C එක ෆෝමැට් කරලා දෙන්න කියලා. ඉතින් එතනදී ඒ C එක ෆෝමැට් වෙනවට වඩා එයාගේ අතින් මුලින්ම උනේ වැරදිලා D එක ෆෝමැට් වුණා. ඉතින් එතකොට මගේ තිබ්බ ඔක්කොම ගබඩාව උන්වහන්සේ නැති කරලා දැම්මා. ඉතින් එතනින් එහාට මම දැනගත්තා උන්වහන්සේ තමයි මාව මෙතනින් එළියට ගත්ත කියලා. ඉතින් උන්වහන්සේට මම ස්තුති කරනවා. ඒ අන්ධකාරය මගේ ආලෝකයක් කරාට උන්වහන්සේට ප්‍රශංසා කරන්න මගේ ජීවිතේ ගැලවුවට මම උන්වහන්සේට ස්තුති කරනවා. ප්‍රශංසා වේවා ජේසුනි. ඔබ වහන්සේට ස්තුති වේවා. මහිම වේවා. ඉතින් ඇත්තටම ඒ වගේ අත්දැකීම් අපේ ජීවිතවල ඌමනාවටත් වඩා ඕනෑතරම් දකින්න අහන්න ලැබෙනවා. හැබැයි ප්‍රශ්නේ මේකයි. ඔය ආලෝකයන් කියලා අපි හිතාගෙන අපේ ජීවිත අන්ධකාරයන් බවට පත්වන අත්දැකීම් වලින් අපිට පැනලා යන්න පුළුවන් කමක් නැහැ.
මොකද එදිනෙදා ජීවත් වෙනකොට අපිට මේවා නිරන්තරයෙන්ම નિરાයාසයෙන්ම අපේ ජීවිතේ සිදුවීම් වලින් අපේ ජීවිතය ඇතුළට එනවා, ජීවිතෙන් එළියට යනවා. එතකොට අසේලයි ඇත්තටම මේකට උත්තරයක් තියෙනවද? මොකක්ද අපිට මේකට දෙන්න පුළුවන් උත්තරය? අපි ආලෝකයක් කියලා හිතාගෙන අපේ ජීවිතයේ සතුට හොයාගෙන යනකොටම ඒකම අන්ධකාරයට පෙරලලා අපේ ජීවිතයට විපතක්, විනාශයක්, සාපයක් වෙන තැනදී අපිට ඇත්තටම මොකක්ද ඒ වගේ අවස්ථාවකදී පිළිතුරක් හැටියට ගන්න පුළුවන් වෙන්නේ? ඕමේෂ් මලි දැන් අපි ක්‍රිෂාන්ගේ අත්දැකීමට සවන් දෙද්දිම මම හිතන්නේ අපිට ඒක හොඳටම පැහැදිලි. එයාගේ කම්පියුටර් එකේ තිබුණ ගබඩාවක් නරක දේවල් වලින් දෙවියන් ලෝකයේ ආලෝකය කියලා කල්පනා කරන විශේෂයෙන් අපේ සහ අපිට පහළ වයස් වල අය හිතන අපිට උගන්වන සමහර අපිට එකකින් එළියට එන්නත් බෑ. ඒ වගේ ගබඩාවක් කම්පියුටර් එක ඇතුලේ තිබුණා. එයාගේ පරිගණක ඇතුලේ. හැබැයි ඔබ දන්නවා ඒ ගබඩාව ඊටත් වඩා ගැඹුරෙන් අපේ හදවත ඇතුලේ තියෙනවා. ඉතින් ක්‍රිෂාන් එක හරි පැහැදිලිව කිව්වා. එයා සප්පසාදික ජේසු දිහා බලද්දි নমස්කාරය වෙලාවේ එයාගේ ජීවිතේට ඒ ආලෝකය ගලාගෙන ඒක වුණා කලින්. ආලෝකය කලින් ආවා. ඊට පස්සේ ඒ පරිගණකයේ තිබුණු ගබඩාවට කලින් ක්‍රිෂාන්ගේ හදවතේ තිබිච්ච ගබඩාවේ ඉඩ ස්වාමින් වහන්සේ ගත්තා. ඒ ගත්ත තැන ක්‍රිෂාන් පීවරක් ගන්නත් කලින් හැබැයි හදවත උන්වහන්සේ ඒ වෙද්දිත් අල්ලලා තිබුණා. හදවතේ ගබඩාව දෙවියන් වහන්සේට ඕන තැන උන්වහන්සේ ස්පර්ශ කරලා තිබුණා. ඒ නිසා ක්‍රිෂාන්ගේ මේ පරිගණකේ ස්පර්ශ කරන එක ස්වාමින් වහන්සේට මහා ලොකු වැඩක් උනේ නැහැ. ඉතින් මේෂ්මල්ලි අපිට කරන්න තියෙන්නේ ස්වාමින් වහන්සේ දිහා බලලා උන්වහන්සේට নমස්කාර කරන එක. নমස්කාරය ඇතුලේ ස්වාමින් වහන්සේ ඔබේ මගේ ජීවිත විතරක් නෙමෙයි අපි මේ නරඹන හැම කෙනෙක්ගේම ජීවිතවල තියෙන ඒ ස්වාමින් වහන්සේට ඕන ඒ හදවතේ හැංගිලා තියෙන තැන ස්වාමින් වහන්සේ ස්පර්ශ කරයි. නිසා අපි මොහොතක් අරගෙන මේ ස්වාමින් වහන්සේගේ හදවතට ඇතුල් වෙමු. උන්වහන්සේ දිහා බලමු. උන්වහන්සේ දිහා নমස්කාරයෙන් බලද්දි ගීතිකාවෙන් උන්වහන්සේ දෙස බලද්දි ගීතාවලි 51 ගීතිකාවේ කියනවා ස්වාමිනී ඒ ගැලවීමේ ප්‍රීතිය මට යලි දුන මැනව කියලා. අපි උන්වහන්සේට කියමු ස්වාමිනී අපි මේ ඉන්න ටික දෙනාට විතරක් නෙමෙයි මේ නරඹන හැමෝටම ඒ ගැලවීමේ ප්‍රීතිය අද ඕන. මේ නත්තලේ ඇත්තටම ගැලවීමේ ප්‍රීතිය අපිට ඕන. අපි ස්වාමින් වහන්සේට කියමු ස්වාමිනේ වහන්සේ ඉන්න ඇවිල්ලා ඒ ප්‍රීතිය අපිට දානය කරන්න කියලා. අපි මේ මොහොතේ ස්වාමින් වහන්සේ දෙස බලන්නට යනවා. ඒ ක්‍රිෂාන්ගේ ජීවිතය වෙනස් කරපු මේ අපිත් එක්ක ඉන්න නංගිගේ ජීවිතය ස්පර්ශ කරපු අපි හැමෝගෙම ජීවිත කතන්දරවල ඒ අඳුරෙන් අපිව ආලෝකයට අරගෙන ආපු ස්වාමින් වහන්සේ ඔබේ ජීවිත ආලෝකයට අරගෙන යන ස්වාමින් වහන්සේ දෙස බලන්න යනවා. විලාප ගී පොතේ කියනවා දෙවියන් වහන්සේගේ කරුණාව නොනවත්වා අවසානයක් නැතුව ඒක යනවා. ඒක හැම උදේකම අලුත් වෙනවා. ඒ නිසා අපි මේ වෙලාවේ ස්වාමින් වහන්සේ දෙස බලද්දී උන්වහන්සේගේ දයාව නිසා උන්වහන්සේ ඔබේ මගේ දිහා බලන්න යනවා. උන්වහන්සේගේ ආලෝකය ඔබේ මගේ ජීවිතවලට ගලන්නට යනවා. ඒ නිසාම අපි හැමෝම අර අල්ලන් හිටපු අපි කල්පනා කරපු ඒ ආලෝකයේ වෙනුවට ස්වාමින් වහන්සේ ඔබේ මගේ ජීවිතවලට දෙන ඒ ක්‍රිස්තුස් වහන්සේම කියන ආලෝකය අද ඔබේ මගේ ජීවිත ඇතුලේ රජකම් කරන්නට යනවා. ඔබේ මගේ හදවතේ ඉඩක් ගන්නට යනවා. ඒ නිසා අපි මේ ගීතිකාවත් එක්ක নমස්කාර කරමු උන්වහන්සේට. අපි උන්වහන්සේට කියන්න යනවා ස්වාමීනි එක දෙයයි අපේ ජීවිතවලට ඕන. ඒ වහන්සේගේ පාමුල ඔබ වහන්සේ ළඟ ඉඳගෙන ඔබ වහන්සේගේ මුහුණ දිහා බලන එක ස්වාමීනි. අපි වහන්සේට নমස්කාර කරනවා. අපි අදහනවා ස්වාමීනි මේ নমස්කාරෙ මැද්දේ ඔබ වහන්සේ අපි හැමෝගෙම ජීවිත ස්පර්ශ කරන්න යනවා. ඔබ වහන්සේ අපේ හදවත ස්පර්ශ කරන්න යනවා. ඔබ වහන්සේ අපේ හදවතේ ලැබුම් ගන්නට යනවා ශුද්ධ ස්වාමීනි. ඔබ වහන්සේට নমස්කාර වේවා. මහිමය වේවා. ස්තුති ස්වාමීනි. ප්‍රශංසා වේවා. ස්තුති වේවා ස්වාමීනි. මහිමය වේවා. praise ස්තුති ශුද්ධ ස්වාමීනි. ප්‍රශංසා වේවා. hallelujah hallelujah hallelujah. asana
තුරා පවතින තුරා නිරතුරු සදා
ඒ ආලෝකය විටක ස්වර්ගයෙන් ඇහුණු හඬක්. තවත් විටක අන්ධකාරය මැද පැහැදිලි විනිවිද භාවයක්. එයින් ඔබට ඒ ආලෝකය ජීවමාන දෙවියන්ගේ ඒකජාතක පුත්‍රයාණන්. ඔබ සියලු දෙනාටම උත්තාන වුණු ප්‍රතාපවත් සමිඳුන්ගේ ආලෝකය පිරුණු නව වසරකට ආශිර්වාද කරනවා. ඔබ සියලු දෙනාටම ජෙසු පීඩයි. සීතල සුළඟ හමයි දරුවක් අහසේ දිලෙයි සෙනෙහස දෝරේ කලයි සමිඳුන් මාළඟමයි සීතල සුළඟ හමයි දරුවක් අහසේ දිලෙයි සෙනෙහස දෝරේ කලයි සමිඳුන් මාළඟමයි Shoo-be-doo wop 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 Shoo-be-doo wop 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 Shoo-be-doo wop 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 Shoo-be-doo wop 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 දුක දරලා මේ ලොව වෙනුවෙන් හිරු කලා ඔබගේ සිරුරෙන් අඳුර නිවා මුදවා පාපෙන් අප ජීවය වේ සදා දුක දරලා මේ ලොව වෙනුවෙන් රුහිරු කලා ඔබගේ සිරුරෙන් කඳුළු නිවා මුදවා පාපෙන් අප ජීවය වේය සදා සීතල සුළඟ හමයි